after a tremendous job in test cricket, test series? Yeah, we have been practicing really hard past few days, and boys are really confident because we have a new coach now, so all positive things, I think, all goes well. So at the moment, boys are really confident. This is the second ODI series after the World Cup. Have you any thoughts when comparing with other tournaments and all, the West Indies team, what's your evaluation about the team? I think they have a young side as well, because in the test series they got a new team, and their captain also new. So when it comes to the one day side, there are few players, example Marlon Samuels and Sunil Narayan, those are the experienced players, but most of the other players are newcomers, so we have big advantage going through to tournament. So I think we have a young side as well, but I think we are really confident. Do you have any idea about the lineup of our team? Any new faces? I think tomorrow we'll be announcing the team, but most probably I think we'll be having new faces, but can't really tell now because tomorrow the team will be announced. Especially Milinda Srivastava are doing well when comparing to other newcomers. Do you have any special comment about him? Yeah, I think the main thing is Milinda's bowling. He's improved a lot in his bowling. We all knew that he got talent with the bat, but he has been improved a lot in his bowling. So it's a big advantage when it comes to one day side, because we have been lacking and spinning all around the past few years. So I think we have going through the tournament, I think we have a big advantage. We have only DM Dilshan and Lasith Malinga from the seniors. What is the expectation? Yeah, like I said earlier, we have a young side as well. So it's a big, I don't think it's a big tour, but it will be a huge opportunity for the younger guys to perform well and step into another level. So yeah, we will be looking forward to this tournament. Where will you bat tomorrow? I'll bat number 3. Lahiru Thirimanne me Sinhala ප්‍රේක්ෂකයන් වෙනුවෙන් හෙට තරගයට කණ්ඩායම සූදානම් කොහොමද නව වෙනස්කම්? ඔව් මම හිතන්නේ තාම ටීම් එක අපි තේරුවේ නැහැ. හෙට උදේ තමයි අපි ටීම් එක අනවුන්ස් කරන්නේ. ඉතින් ගොඩක් වෙලාවට යෝන් ක්‍රීඩකයෝ ගොඩක් ඉන්නවා. ඉතින් යෝන් ක්‍රීඩකයන් අවස්ථාව ලැබේවි. ඉතින් හෙට තමයි හරියටම 11 දෙනා කියන්නේ. ලොකු සල තරගාවලියෙන් පස්සේ දෙවෙනි එක්දින ක්‍රිකට් තරගාවලිය පැවැත්වෙන්නේ. හුඟක් එක්දින ක්‍රිකට් තරගාවලිය ක්‍රීඩා කළා නැහැ. නමුත් පටිරින් දෙපොළ කණ්ඩායම වගේ කණ්ඩායමකේ ක්‍රීඩා කරද්දී කොහොමද ඔබ හිතන්නේ ප්‍රතිවාදීන්? මම හිතන්නේ බටහිර දෙකෝදේ කණ්ඩායම අපිට අඩුක් සේව් කරන්න බෑ. මොකද ටෙස් ඔවුන් හරියට ක්‍රීඩා කළේ නැහැ කියලා පිළිගන්න වෙනවා. හැබැයි මම හිතන්නේ වන් ඩේ ටීම් එකට එනකොට ඒගොල්ලන්ගේ ටීම් එක ඕවර්ඕල් ගත්තොත් තාමත් මොකද සයිඩ් එකක් ඉන්නවා. මොකද ඒගොල්ලන් සමා ඕන වෙලාවක වෙනසක් කරන්න පුළුවන් ක්‍රීඩක රසක් ඉන්නවා ඒගොල්ලන්ගේ කණ්ඩායම. ඉතින් අපි අපේ ගොඩක්ම බලාපොරොත්තු වෙන්නේ අපේ ස්පිනර්ස්ලා සහ අපේ මදවේග පන්දියවන්නන්ගෙන් තමයි අපි ගොඩක්ම ඇඩ්වාන්ටේජ් එක ගන්න බලන්නේ. ඉතින් මයිසල් ගෝවාගේ අඩුතක් සේල් කරන්න බැහැ. කණ්ඩායම වන් ඩේ ටීම් එක ගොඩක් හොඳයි. ඉදිරියේ නවසිලන්ත සංචාරය සඳහා මම තරගාවලිය යොදා ගන්න බලාපොරොත්තු වෙනවා. මේ කියන්නේ අත්හදා බැලීම මේ වගේ සිදු කරන්න වගේ. මම හිතන්නේ අත්හදා බලනට වඩා මම හිතන්නේ දැන් අපි කොහොමද අපේ හරි කම්බිනේෂන් එක හදාගන්න කියන එක තමයි ගොඩක්ම බලාපොරොත්තු වෙන්නේ. මොකද දැන් අපිට
World Cup එකෙන් පස්සේ ගොඩක් සීනිය කට්ටිය අයින් වුණා. ඊට පස්සේ අපි පාකිස්තාන් සීරීස් එක ගැහුවා. ඒකේ ඇත්තරම සෙටල් වන් ඩේ ටීම් එකක් නෙමෙයි ගැහුවේ. හැබැයි ටික ටික අපි බැටින් ලයින් අප් එක ගත්තා, බෝලින් ලයින් අප් එක ගත්තා, ටික ටික සෙටල් වෙමින් පවතිනවා. ඉතින් මේ ටූර්නමන්ට් එක ගොඩක් ප්‍රයෝගී වෙයි. මැච් තුනයි තියෙන. හැබැයි සෙටල් ටීම් එකක් තෝරගන්න ලොකු අවස්ථාවක් තියෙනවා. පුද්ගලිකව ඔබේ දක්ෂතා ගැන ඔබ සැලකිලිමත් වුණාද ඔබට? ඔව් ඇත්තටම නැහැ. මොකද පහුගිය ටෙස්ට් තරගාවලියේදී අසාර්ථක වුණා. හැබැයි මම හිතන්නේ ටෙස්ට් මම ඉස්සලගෙනවාදී ටෙස්ට් තරඟ සහ වන්ඩේ තරඟත් මම ගොඩක්ම වෙනස් විදිහට ක්‍රීඩා කරලා තියෙන්නේ, මේව කරලා තියෙන්නේ, පර්ෆෝම් කරලා තියෙන්නේ, ස්ටැට්ස් ගත්තත්. ඉතින් වන්ඩේ වල මම හිතන්නේ මම ගොඩක් හොඳින් කරනවා. හැබැයි ටෙස්ට් වල කරන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඒක මම දන්නේ මොකද කියලා. හැබැයි හැම ක්‍රීඩකින් බලාපොරොත්තු වෙන්නේ මැද්දට ගිහිල්ලා ලකුණු ගන්න තමයි. ඉතින් සමහර කාලේ නම් ලකුණු ලබා ගන්න පාසු කාලේ. ඉතින් මම හිතන්නේ හොඳම දේ තමයි ගේම් එක එන්ජොය කරලා ඉස්සරහට යන්න. ඔබ අන්තිම අන්තිම ලොකු වෙනසක් වෙන්නේ ලොකු වෙනසක් කියන්නේ අපිට ඉන්නේ ගොඩක් යෝන් ක්‍රීඩකයෝ. ඉතින් මම හිතනවා ඉන්න ටීම් එක අනුව ලොකු වෙනසක් වෙන එකක් නැහැ කියලා. හැබැයි යෝන් ක්‍රීඩකයෝ ඉන්න නිසා සමහර විට යෝන් ක්‍රීඩකයෙක්ව අත්හදා බලන්න අවස්ථාවකුත් තියෙනවා. ඔබේ වැඩි කැමැත්තක් තියෙනවද අන්ත තුන ක්‍රීඩා කරන්න, මැද පෙළ ක්‍රීඩා කාලයක් මැද පෙළ ක්‍රීඩා කරේ? ඇත්තටම ඔව්. මොකද මම ඉස්කෝලේ ඉඳන් ක්‍රීඩා කරේ නම්බර තුන වගේ තමයි. ඉතින් නම්බර තුනට නම්බර තුන හෝ උඩ ලකුණු රැස් කරන්න ආසයි. හැබැයි ඉතින් ටීම් එක විදිහට තමයි. ඉතින් මැද පෙළෙන් සෙල්ලම් කරන්න ඕන නම් මම සෙල්ලම් කරනවා. Thank you.